ඔයත් කැමතිද ෆුලි ඔටෝමේටඩ් සිස්ටම් එකක් එක්ක ඔයාගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එකට අමතරව ඔයාට බිස්නස් එකක් ක්‍රියේට් කරලා කරගෙන යන්න? ඉතින් ඔයා එහෙම ඉමිග්‍රන්ට් කෙනෙක් නම් මෙන්න මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න, ඔයාට තමයි මම මේ කතා කරන්නේ. ඉතින් මමත් දැන් වසරක පමණ කාලයක් වෙනවා, වසරකට වැඩි, දැන් වසර එකහමාරක් විතර වෙනවා මගේ ප්‍රොෆෙෂනල් ජොබ් එකට අමතරව මම මේ කරන ඩිජිටල් ස්පේස් එකේ බිස්නස් එක ස්ටාර්ට් කරලා. ඉතින් මම ගැන මං කතා කරනම් මම වරුණි පතිරාජ, මං ජීවත් වෙන්නේ ජපානයේ. ප්‍රොෆෙෂනලි මම නර්ස් කෙනෙක්. ඒ වගේම I'm born in Sri Lanka. ඉතින් ඒක ගැනත් ආඩම්බරෙන් කතා කරන්න කැමතියි. ඉතින් මං ශ්‍රී ලංකන් කෙනෙක් විදිහට මම කොහොමද ජපානයට ඇවිල්ලා මගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එකත් එක්කම මගේ පර්සනල් ලයිෆ් එකත් බැලන්ස් කරගන්න ගමන් කොහොමද මම ඩිජිටල් ස්පේස් එකේ බිස්නස් එකක් කරගෙන යන්නේ සහ කොහොමද මම ඒක ස්ටාර්ට් කරේ, මගේ මයින්ඩ් සෙට් එක මොන ලෙවල් එකේද තිබුණේ, මම කැමතියි ඔයගොල්ලොත් එක්ක ඒක කතා කරගන්න. ඉතින් ඔයත් හිත හිත ඉන්නවා නම්, ඔයත් ඩ්‍රීම් එකක් ඔයාගේ තියෙනවා නම් පිට රටකට ඇවිල්ලා ඔයාගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එකට අමතරව බිස්නස් එකක ඕනර් කෙනෙක් වෙන්න ඕනි කියලා, මෙන්න ඔයාට ඒ දෙකම කරගන්න චාන්ස් එකක් තියෙනවා. ඉතින් මම අද කියලා දෙන්නම් ඔයගොල්ලන්ට කොහොමද මේ ඔටෝමේටඩ් සිස්ටම් එකට ජොයින් වෙන්නේ කියලා. ඉතින් මං ඉස්සෙල්ලාම කැමතියි කතා කරන්න මේ බිස්නස් එක මොකද්ද සහ මේ කම්පැනිස් මොකද්ද, මේකෙන් මොකද්ද වෙන්නේ කියන එක. ඔව්, මේ කම්පැනිස් තමයි, ඒ කියන්නේ ප්‍රධානම කම්පැනි එක අවුරුදු 50ක් පරණ කම්පැනි එකක්, ජැපනීස් කම්පැනි එකක්. ඉතින් ඊට අමතරව තව කම්පැනිස් කීපයක් එකතු වෙලා තමයි මේ ඔන්ලයින් ස්පේස් එකේ මේ ඩිජිටල් ස්පේස් එකේ කරන මේ ඔටෝමේටඩ් සිස්ටම් එක හදලා තියෙන්නේ සහ අපි වෙනුවෙන් ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් මේ දේට මේක දැන් අවුරුදු 8කට වඩා වැඩි පමණ කාලයක් මේගොල්ලෝ කරගෙන යනවා සහ මේක ඇතුලේ සක්සස් වෙච්ච සහ මේකෙන් ගොඩක් අර්න් කරන ප්‍රොෆෙෂනල්ස්ලා සහ එතකොට අම්මලා, ඊළඟට ජොබ් නතර කරලා ගෙවල් වලට වෙලා මේක කරගෙන ඉන්න අය ගොඩක් දෙනෙක් ලෝකෙ පුරාවටම හැම රටකම වගේ ඉන්නවා. ඉතින් මේක ඇත්තටම ග්ලෝබලි යන බිස්නස් එකක්. මේක ඔයා ඉන්නේ මොන රටද, මොන ප්‍රොෆෙෂන් එකේද, මොන ස්ටේජ් එකේද කියන එක අදාළ වෙන්නේ නැහැ. ඔයාට ඕන පොසිටිව් මයින්ඩ් සෙට් එකක් විතරයි මේක ස්ටාර්ට් එක ගන්න. ඔයාට ස්කිල්ස් කියන දේවල්, ඔයාට, එතකොට ඔයාට බිස්නස් එකකට ස්කිල් එකක්, ඊළඟට ඔයාට මාකටිං ස්කිල්ස් කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ බිස්නස් එකට ඇක්සස් එක ගන්න. ඔයාට අවශ්‍ය වෙන එකම දේ තමයි ස්ටෙප් එකක් උඩට තියන්න ඔයාගේ මයින්ඩ් සෙට් එක ඔයා පොසිටිව් මයින්ඩ් සෙට් එකේ තියාගන්න එක. මොකද එහෙම මයින්ඩ් සෙට් එකක ඉන්න කෙනෙකුට අනිවාර්යෙන් මේ බිස්නස් එක ඇතුලේ පර්ෆෝම් කරන්න හරිම පහසුයි සහ එයාලට ඉක්මනින් සක්සස් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ දේත් මතක් කරන ගමන් මම කැමති ඔයගොල්ලන්ට මේ බිස්නස් එක ඇතුලේ මොනවද වෙන්නේ, මේකේ මොකද්ද මේ ස්ටෙප් එක, ෆස්ට් ස්ටෙප් එකේ ඉඳන් කොහොමද අපි ඉස්සරහට ඇවිල්ලා මේ බිස්නස් එක ස්ටාර්ට් කරන්නේ කියන තැනට මම කතා කරන්න. ඉතින් මේකේ ෆස්ට් ස්ටෙප් එක වෙන්නේ ඔයාලට පුළුවන් මට මගේ මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා සහ ඔයා කලින් මගේ වීඩියෝස් බලලා තියෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් මට ඊමේල් ඇඩ්‍රස් එක එවලා ඔයාට පුළුවන් මගේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඉන් ඩීටේල්ස් අරගෙන රෙජිස්ටර් එක දක්වා යන්න. එහෙම අකමැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මගේ වෙබ්සයිට් එකට ඩිරෙක්ට් ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ නේම් ඇන්ඩ් ඊමේල් ඇඩ්‍රස් එක මගේ වෙබ්සයිට් එකේ පල්ලෙහින් දාලා ඔයාට පුළුවන් එතන රෙජිස්ටර් වෙලා ඔයාට කම්පැනි එකට ජොයින් වෙන ඇක්සස් එක ගන්න. ඉතින් ඊට අමතරව කියනවා නම් එතනින් පස්සේ ඔයාට එන ඊමේල්ස් ඔක්කොම ඔටෝමේටඩ් සිස්ටම් එකක් එක්ක තමයි යන්නේ. ඉතින් එතන කොහෙවත් මගෙත් එක්ක ඔයා ගනුදෙනුවක් වෙන්නේ නැහැ. මම කරන්නේ ඔයාව කම්පැනිට අඳුනලා දෙන එක විතරයි. ඉතින් ඔයාට තියෙන්නේ කෙලින්ම ඩිරෙක්ට් එතනින් පස්සේ මගේ ඊට පස්සේ එතනින් ඔයාට තියෙන රෙජිස්ටර් ෆී එකක් ගෙවන්න $149. අන්න එතනදී පොඩි ගිල්ටි එකක් හැම කෙනෙකුටම ඇති වෙනවා. ඒක ඔයාට විතර නෙමෙයි මටත් ඒක පළවෙනි වතාවේ වුණා. හැබැයි ඒ $149 කියන amount එක fully refundable within 1 month. මාසයක් ඇතුළත ඔයාට පුළුවන් ඒ amount එක refund කරගන්න. හැබැයි ඒක කරන්න කලින් ඔයා fully අපේ සිස්ටම් එක බලලා කම්පන්සේෂන් ප්ලෑන් එක බලලා ඊට පස්සේ අපේ කෝච් එක මුළු බිස්නස් එකේ ඩීටේල්ස් ඔක්කොම හැම මොඩල් එකක් ගැනම කතා කරලා ඔයාට මගේ මෙන්ටරින් සර්විස් එකත් අරගෙන තමයි ඔයාට අර 1 month ඇතුළත අර amount එක රිෆන්ඩ් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේ චාන්ස් එකක් මං හිතන්නේ නෑ කොහෙවත් ඇති කියලා. ඉතින් එතනින් පස්සේ. ඔයා බිස්නස් එකට ඇක්සස් එක ගන්නවත් එක්කම ඔයාට ෆුලි ට්‍රේනින් සයිට් එකක් ඕපන් වෙනවා. ඊළඟට ඔයාගේ මේ වගේ මේ තියෙන ඔයාලට මට මෙතනින් පේන මගේ වෙබ්සයිට් එක. මේ වගේ වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒ හැම තැනකදීම ඔයාලට මෙන්ටර් සර්විස් එක ෆ්‍රී හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා මගේ යටතේ රෙජිස්ටර් වෙන කෙනෙක් නම් ඔයාට මගේ සර්විස් එක 24 hours, ඒ කියන්නේ ඔයාට ඕන අවස්ථාවක ඔයාට ඕන ප්‍රශ්නයක් ඔයාට ඕන දෙයක් මගෙන් අහලා දැනගන්න පුළුවන් සහ ට්‍රේනින් සයිට් එක ගෝ ත්‍රූ කරලා ඔයාට ඕනම දෙයක් ඒක ඇතුලෙන් ඔයා මේ වෙනකන් ඔයාගේ මම දන්න විදිහට ඔයා මේ වෙනකන් ඔයාගේ Facebook account එකක් හරියට රන් කරලා තිබ්බ නැති කෙනෙක් නම් ඔයාට එතන ඒ තැන ඉඳන් ඔයාට දෙයක් බිල්ඩ් අප් කරලා කරගෙන යන්න අපේ මේ ඔටෝමේටඩ් සිස්ටම් එකෙන් ඔයාට ෆුලි 100% ම ඔයාට හෙල්ප් එකක් හම්බෙනවා. සහ මෙන්ටර් කෙනෙක් විදිහට මගෙනුත් ඔයාට ෆුල් සපෝට් එක හම්බෙනවා. ඉතින් එහෙම සිස්ටම් එකක් එක්ක ඔයා වැඩ කරන්න කැමති නම්, ඔයා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න කැමති නම් ඔයාට පුළුවන් අදම මගෙන් ඉන්ක්වයරිස් ගන්න. ඉතින් මගේ ජීවිතේ සක්සස් ලෙවල් එකට ගෙන ආපු මගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එකට අමතරව බිස්නස් එකක මාව ඕන කෙනෙක් කරපු සහ මට මේ විදිහට ඔයගොල්ලොත් එක්ක කතා කරන්න කොන්ෆිඩන්ට් එක දීපු මේ සිස්ටම් එකත් එක්ක ඔයාලත් ජොයින් වෙන්න කැමති නම් අදම මට මැසේජ් කරන්න. මගේ මැසේජ් ඕපන්, ඔයාලට පුළුවන් මැසේජ් එකට කමෙන්ට් කරලා ඔයාලට මගෙන් ඩීටේල්ස් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කෝල් කරන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන් බිස්නස් එකට ඇක්සස් එක ගන්නවත් එක්කම ඔයාලට මගේ WhatsApp open වෙනවා. ඉතින් එතනින් පස්සේ ඔයාලට පුළුවන් මගෙත් එක්ක දිගටම වැඩ කරන්න. හැබැයි ඔයාට කෙලින්ම ඩිරෙක්ට් කම්පැනි එකක් එක්ක කතා කරලා කම්පැනි එකත් එක්ක තමයි ඔයාගේ ඇග්‍රීමන්ට් එක යන්නේ. එතනින් පස්සේ ඔයාට බිස්නස් එකේ ඕනර් කෙනෙක් වෙලා ඔයාගේ ඩ්‍රීම් එක සක්සස් කරගන්න පුළුවන්. ඉතින් thank you for listening to my video.